Det lytter vi det. Ja, men jeg har ude piger. Thank you.
ලෑස්ති කරලා තියෙනවා. ඩීබී විජේතුංග මහත්තයා මේ පැත්තට විශාල සේවයක් කරා. නමුත් එතුමාගෙන් පස්සේ එතුමාගේ පවුලේ කෙනෙක් ක්‍රියාකාරී දේශපාලනයට ආවේ නැහැ. ඉතින් ඔබතුමී දේශපාලනයට එන්න බලාපොරොත්තුවක් තියෙනවද? තාම කතා කරලා ආරාධනා කරලා නැහැ. තිබ්බොත් කතා කරොත් ආරාධනා කරොත් හිතලා බලන. නමුත් දේ තියෙන්නේ මේ දේශපාලන පසුබිමක් තිබ්බත් දැන් කාලේ තියෙන සුදුසුකම් නම් මට නෑ. මොකද බොරු කියන්න බෑ. නරක වචන කියලා කෑ ගහන්න බෑ. ඒ අනුව නම් මම ඒ සුදුසුකම් නෑ. එහෙම නැති දේශපාලන පසුබිමක් නම් මට එන්න පුළුවන්. මම ආරාධනා කරොත් ආරාධනා කරොත් සලකලා බලන්න. අනිවාර්යෙන් කියන්නේ සලකලා බලන්න. ඒක යන්න කැමති. යන්න කැමති. කැමති. ඉදිරියට ගෙන යාමට ඔබතුමිය හරි.